මේ වීඩියෝ බලන ඔයාව සාදරයෙන් පිළිගන්නවා IT වයිස් YouTube channel එකට. ඕනේ ඉතින් අද මම ගෙනත් තියෙන ගොඩක් අය ආසාවෙන් බලන් ඉන්න වීඩියෝ එකක් සහ ගොඩක් අයට තියෙන ප්‍රශ්නෙට විසඳුම් තමයි අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලට ගෙනත් තියෙන්නේ. ඉතින් ඔයාලා දන්නවා AliExpress එකේ ගොඩක් අඩුවට ඔයාලා drones බලා ගන්න පුළුවන්. ඉතින් drones ඔයාලට මෙන්න මේ ගොඩක් අඩුවට තියෙන drones ඔයාලට මේ ලංකාවට ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ලංකාවට ගෙන්න ගත්තොත් ඔයාලට ඒක කස්ටම් එක හිර වෙන්නේ නැතුව ඔයාලට ඒක ගන්න පුළුවන්. ඊට පස්සේ බැරිලාක් මේ drone එක ඩැමේජ් වෙලා තිබ්බොත් කොහොමද සල්ලි ආපහු ගන්න වගේ ගොඩක් ප්‍රශ්න මෙන්න මේ drone එකක් ගෙන්නන්න ඉන්න අයට තියෙනවා. ඉතින් අද මම වීඩියෝ එකේ මේ ප්‍රශ්න වල ඔක්කොම විසඳුම් කතා කරනවා. ඉතින් ඔයාලත් ඉස්සරහ drone එකක් ගෙන්නන්න බලන් ඉන්නවනම් AliExpress එක හරහා ඉතින් ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් වෙයි කියලා හිතනවා මම මේ වීඩියෝ එක. ඉතින් අපේ channel එක තමයි subscribe කරලා එකතු වෙන්න. මොකද මේ වගේ අලුත් වීඩියෝක් දාපුවම ඔයාලා ළඟටම notification එක ගෙන්න ගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ හොඳයි නම් අනිවාර්යෙන් වීඩියෝ එක like කරන්න. ඉතින් තවත් අයලා බලන්න මේ වීඩියෝ එක share කරන්න. එහෙනම් ඉතින් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට ගිහිල්ලාම බලමු. මම මෙතන AliExpress website එකට ඇවිල්ලා ඉන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේ AliExpress website search bar එකේ drones කියලා search කරගන්න. ඉතින් සර්ච් කරාම මෙන්න මේ වගේ රිසල්ට් කීපයක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පොඩ්ඩක් ඉස්සරහම තියෙන පොඩ්ඩක් එක්ස්පෙන්සිව් ප්‍රොඩක්ට් ටිකක්. ඉතින් අනිත් එක බයි කරලා තියෙනෙත් ඉතාම අඩු ප්‍රමාණයක්. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මෙතන කැටගරි යටතේ delivery option and services කියන එක යටතේ free shipping include කරලා ඊට පස්සේ යටට ස්ක්‍රෝල් කරලා ඔයාලට පුළුවන් මෙන්න මේ price කියන කැටගරි එක යටතේ ඔයාට අවශ්‍ය කැටගරි එක සිලෙක්ට් කරන්න. ඉතින් මම මේ විදිහට කැටගරි එක සිලෙක්ට් කරලා ඉතින් ඔයාලට මෙන්න මෙතන මේක සෙල් වෙලා තියෙන ගාන බලා ගන්න පුළුවන්. ඉතින් මම මෙන්න මෙතන 1000ක් සෙල් වෙලා තියෙන drone එක කතා කරනවා. ඉතින් මේ drone එක drones ඕන එකක් ගෙන්නද්දි ඔයාලා කස්ටමර් එක කතා කරලා බැලුවොත් ඔයාලා drone එක අනිවාර්යයෙන්ම ලංකාවට ආවොත් බැරිලක්වත් ඔයාලගේ drone එක ලංකාවට ආවොත් කස්ටමර් එකේ ඔයාලගේ drone එක නවත්ත ගන්නවා. ඉතින් ඔයාලට drone එක කස්ටමර් එකෙන් නවත්ත ගත්තට පස්සේ ඔයාලට ලියුමක් එනවා ගෙදරට කස්ටමර් එකෙන් මෙන්න මෙහෙම ඔයාලගේ drone එකක් තියෙනවා order numbers ටිකයි ඔක්කොම ඔයාලට ඒ කොලේ බලා ගන්න පුළුවන්. ඉතින් ඒ ඔක්කොම වෙන්නේ ඔයාලගේ වෙන්න මේ order එක ලංකාවේ කස්ටමර් එකට ආවොත්. ඉතින් ගොඩක් වෙලාවට වෙන්න මේ drones ලංකාවේ කස්ටමර් එකට එනවා අඩුයි. මොකද මේ රට ඔයාලගේ orders හැම එකම එන්නේ රටවල් කීපයක් කරා. ඉතින් ඒ රටවල් කීපයක් කරා හැදී ඔයාලා දන්නවා සමහර drones රටේ ඉඳන් ඒ රටට ගෙන්නන්න බෑ. ඉතින් අපේ රටත් එහෙම රටක් හින්දා ඔයාලා චීනෙන් ඒ drone එක එද්දී චීනෙන්ම ආයේ ඔයාලගේ order එක ගොඩක් දුරට ආයේ සේලටම රිටර්න් කරනවා. ඉතින් බැරිලාකත් ඔයාලගේ order එක චීනෙන් ආවොත් ලංකාවට ඔයාලගේ order එක වෙන්න මේ කස්ටමර් එකේ නවතිනවා. කස්ටමර් එකේ නවතුනාට පස්සේ ඔයාලගේ drones වලට ඔයාලා දන්නවා tax වදින්නේ නැහැ. ඉතින් ජනවාරි මාසේ අලුත් tax එකක් හඳුන්වා දෙනවා. එතකොට නම් සමහරවිට drones වල 118ක් tax එකක් වදින්න ඉඩ තියෙනවා. ඉතින් නැත්තම් ඔයාලට තාම drone එකක් tax වදින්න නැතුව කස්ටමර් එකෙන් ගැනීම හැකියාව තියෙනවා. ඉතින් කස්ටමර් එකෙන් ඔයාලට ගන්න තමයි පොඩ්ඩක් අමාරු වෙන්නේ. ඔයාලා සමහරවිට කස්ටමර් එකෙන් ගන්න බැරිව ආයෙ රිටර්න් කරන්න පුළුවන්. ඉතින් එහෙම කරොත් ඔයාලගේ ආයෙ රීෆන්ඩ් එක ලැබෙන්න මාස 2ක් මාස 1ක් 2ක් වගේ කාලයක් යනවා. නැත්නම් සමහර වෙලාවට ඒ සේල රීෆන්ඩ් එක දෙන්නේ නැහැ. ඉතින් අපි මේක රිව්ස් වලට ගිහිල්ලා බලමු. ඉතින් ඔයාලට වෙන මෙතන එයාලා වර්නින් එකක් දීලා තියෙනවා. මේක ඉල්ලීගල් වැඩ වලට යොදා ගන්න එපා. ඊට පස්සේ මෙන්න මේ drones වලට අදාළ රෙගුලාසි වලට අවනතව මෙන්න මේ drone එක ඔයාලට සෙල්ලම් ගන්න කියලා. ඉතින් ඊට පස්සේ මේ custom reviews වලට ගියාම 3362ක් ඉතින් තියෙනවා. ඉතින් අපිට අපේ රටේ custom reviews විතරයි අවශ්‍ය වෙන්නේ. ඉතින් අපේ රටේ custom reviews 26ක් දීලා තියෙනවා. ඉතින් පළවෙනි එක නම් දීලා තියෙනවා fast delivery ඔක්කොම හොඳයි කියලා. ඉතින් යාලා ස්ටාර් 4ක් දීලා තියෙනවා. ඉතින් මෙයා කියලා තියෙනවා not received the product after 2 months කියලා. ඉතින් එයාට ඒ drone එක හම්බෙලා නැහැ. හැබැයි ආයේ සල්ලි ටික එයාට හම්බෙලා. ඉතින් මෙයාටත් මම හිතන්නේ drone එක හම්බෙලා
එයාට ඩ්‍රෝන් එක හම්බෙලා. ඉතින් සාවෙක් කෙනෙක් කියලා තියෙනවා ලංකාවේ ගන්න එපා. ඉතින් කස්ටම් එකෙන් ආපහු යවනවා. දාපම රීෆන්ඩ් ක්ලේම් කරන දවස් 20ක් ගිහින් රීෆන්ඩ් හම්බුණා මට. ඉතින් ඒ විදිහට ගොඩක් අයට වෙන්නේ මේ ඩ්‍රෝන්ස් හම්බෙන්නේ නැහැ. මොකද ලංකාවට තව රටකින් ඩ්‍රෝන් ගෙන්නන්න තහනම්. ඉතින් ගොඩක් දුරට හම්බෙන්නේ නැහැ. සමහර අයට ඉතින් හම්බෙන්න ඉඩ තියෙනවා. ඉතින් මම නම් රෙකමන්ඩ් කරන්නේ ඔයාලට AliExpress එකෙන් ඩ්‍රෝන්ස් ඕඩර් කරන්න. ඉතින් ගොඩක් කටලා තියලා තියෙනවා නෝ බැටරි ඒ වගේ ගොඩක් බෑඩ් රිව්ස් තමයි මෙතන දාලා තියෙන්නේ. ඉතින් සමහර කට්ටිය කරන වැරද්දක් තමයි බෑඩ් රිව්ස් දාලා තරු පහම යාලා දෙනවා. ඉතින් ඒකෙන් තවත් එන්නේ මෙන්න මේ ඩ්‍රෝන් එක උඩට එන එක. ඉතින් ඔයාලා බෑඩ් රිව් එකක් දානවා නම් රේට් එක අඩුවෙන් දාන්න. ගුඩ් රිව් එකක් දානවා නම් අනිවාර්යෙන් රේට් එක වැඩියෙන් දාන්න. ඉතින් ඒ විදිහට දැම්මාම රේට් එක හොඳයි නේ. ඉතින් අනිවාර්යෙන් ඒක උඩට එනවා. රේට් එක අඩුයි නම් පල්ලෙහාට එනවා. ඉතින් ඔයාලට මම කලින් කිව්වා වගේ ඔයාලා ඩ්‍රෝන් එකක් ඕඩර් කරොත් අනිවාර්යෙන්ම කස්ටම් එකේ කියනවා ලංකාවට આવොත්. ගොඩක් දුරට ලංකාවට එන්නේ නැහැ ඩ්‍රෝන්ස්. චීනෙන්ම ආය සේලට රීටර්න් කරනවා. ඒකින්ද ඔයාලට ලංකාවට ගොඩක් දුරට එන්නේ නැහැ වෙන්න මේ ඩ්‍රෝන්ස්. ඉතින් ඔයාලට ලංකාවට ගෙන්න පුළුවන් සේල එක්ක චැට් කරලා ඔයාලට පුළුවන් ඩ්‍රෝන් එකක් දෙන්න නැතුව මේක gift එකක් විදිහට එවන්න වගේ දේවල් කියලා. ඉතින් ඔයාලට එහෙම ආවත් කස්ටම් එකකින් සමාවෙට ගන්න බැරුව ආය රිටර්න් කරනවා. ඒකින්ද ඉතින් මම නම් රෙකමන්ඩ් කරන්නේ ඔයාලට AliExpress එක හරහා ඩ්‍රෝන්ස් buy කරන්න. ඉතින් ඔයාලට පුළුවන් නැත්තම් දරාස් එක දිලා ඉතින් දරාස් එකෙන් ඔයාලට පුළුවන් ඩ්‍රෝන් එකක් buy කරගන්න. නැත්තම් ඔයාලට ඩ්‍රෝන්ස් ගන්න එක කඩ තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ඒ shop වලින් ගිහලා ඩ්‍රෝන් එකක් buy කරගන්න. ඔයාලට ඩ්‍රෝන් එකක් අවශ්‍ය නම්. ඉතින් ඔයාලට වෙන්නේ AliExpress එකේ අඩුව ඩ්‍රෝන්ස් බලා ගන්න හම්බුණා. ඉතින් මේ ඩ්‍රෝන්ස් ලංකාවට එන්න තියෙන සම්භාවිතය ගොඩක් අඩුයි. ඉතින් ඒකින්ද මම රෙකමන්ඩ් කරන්නේ ඔයාලට මේ AliExpress එක හරහා ඩ්‍රෝන්ස් buy කරන්න. ඉතින් ඩ්‍රෝන්ස් buy කරන්න AliExpress එකේ හිටපු කෙනෙක් නම් මම රෙකමන්ඩ් කරන්නේ ඔයාලට මේ AliExpress එකෙන් ඩ්‍රෝන්ස් buy කරන්න. ඉතින් මේ වීඩියෝ ගැන මොකක් හරි ඔයාලට ප්‍රශ්නයක් තියෙනවා නම් ඔයාලට පුළුවන් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකෙන් කමෙන්ට් කරන්න. ඉතින් මම අනිවාර්යයෙන් මේ ප්‍රශ්න වලට රිප්ලයි කරනවා. ඉතින් මේ වීඩියෝ හොඳයි නම් අනිවාර්යෙන් වීඩියෝ එක ලයික් කරන්න. ඉතින් මේ වීඩියෝ එක බලන්න අනිවාර්යෙන් යාළුවෙක්ට ෂෙයා කරන්න තවත් යාළුවෙක්ට. ඉතින් ඉස්සරහට ඔයාලට වීඩියෝස් මොනවා හරි ගේන්න ඕන නම් අනිවාර්යෙන් පල්ලෙහාන් එකක් කමෙන්ට් කරන්න. මම ඒ වීඩියෝස් උත් අනිවාර්යෙන්ම ඉස්සරහට ගේනවා. ඉතින් එහෙනම් ආයෙමත් අලුත් දවසකින් හම්බෙමු. මේ වීඩියෝ බලපු ඔයාලට හැමෝටම සුබ දවසක්.